හොඳයි සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම අද මම ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙනවා පෝටබල් ස්ටීම් ප්‍රෙස් අයන් එකක්. මේ අයන් එක රත් වෙනවා නමුත් ස්ටීම් එක එන්නේ නැහැ. අපි බලමු ස්ටීම් එක එන්නේ නැති වෙන්න හේතුව මොකක්ද කියලා. ඉතින් තාමත් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් අපි වීඩියෝ එකට එකතු වෙමු. වෙනකොට මේකේ අයන් එක හොඳට හීට් වෙලා තියෙනවා. අයන් එකේ හීට් එක ප්‍රශ්නයක් නැහැ. එතන ගැටලුවක් නැහැ. මොකද ගැටලුව තියෙන්නේ ස්ටීම් ටැංක් එකට වතුර ගන්න නැති ප්‍රශ්නේ තියෙනවා. මම මේ ටැංක් එක අයින් කරගන්න ඕනේ. දැන් වාට මෙතන මේක ඇරලා බලලා අයින් කරගන්න ඕන. මොකද අපි ටෙස්ට් එක ඉවරයි. ඉතින් පළවෙනි සැරේට මොකද මේක රෙඩි හොයාගත්තද මොකක්ද තියෙන්නේ කියන එක. හරි. මෙන්න මේක තමයි පම්ප් එක විදිහට තියෙන්නේ. මේකෙන් තමයි වතුර මේ ටැංකින් මේන් ටැංක් එකෙන් අරගෙන මේ පම්ප් එක හරහා ස්ටීම් ටැංක් එකට බොයිලර් එකට වතුර දෙනවා. ඒක තමයි කරන්නේ. දැන් මේ පම්ප් එක වැඩ කරන්නේ නැතිකම තමයි තියෙන්නේ. අපි බලමු පම්ප් එකේ කොයිල් එක පිච්චිලාද තියෙන්නේ කියලා. එතකොට පම්ප් එක මල්ටිමීටර් එකෙන් ෆීඩ් කරලා බලලා මල්ටිමීටර් එකෙන් දෙන්නන්නේ පම්ප් එකේ ඒක තමයි මේක ප්‍රධාන ගැටලුව තියෙන්නේ. අන්න මේක පම්ප් එකේ තියෙන මේ පවර් සප්ලයි පොයින්ට් එකට කොයිල් එකේ ඒ අග්‍ර දෙකට මේ මල්ටිමීටර් එක දීලා බලුවා පොත් දෙක පොත් දෙක තිබ්බට මේක රීඩින් එක මොකද වෙනවන්නේ නැහැ. ඉතින් මම ගාව ටෙස්ටිං කෝඩ් එකක් මම ලෑස්ති කරලාගෙන තියෙනවා. මේක මම ගාව නිතරම තියෙන එකක්. ඉතින් ඕගොල්ලෝ ගාවත් මේ වගේ ටෙස්ටිං කෝඩ් එකක් ලෑස්ති කරගෙන තිබුණොත් ඕගොල්ලෝගේ පාවිච්චි කරන ඒ කෙනාදාලා තැන හැටියට ඕගොල්ලන්ට කනෙක්ටර් එකක් දෙන්න ඕන නම් එහෙම දෙතේ ඒක නැත්නම් ක්ලිප් එකක් ගන්න ඕන නම් එහෙම දෙතේ ඒක විදිහට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මේ වගේ ලෑස්ති කරලා තියාගන්න ගොඩක් උපකාරී වෙයි ඕගොල්ලන්ට වැඩ කරගෙන යනකොට ඉස්සරහට. මේකදී මම නිව්ට්‍රල් එකේ පේස් එකේ දෙපැත්තට දීලා තියෙනවා. earth wire එක දීලා තියෙන්නේ මැදට. ඔයගොල්ලන්ට කොම් පෙන්නන්න. ඒක ස්ටෑන්ඩඩ් එකක් විතර අපි ඒක වැඩ කරන්නේ. ඒක විතර earth wire එක මැදට දීලා තියෙනවා. ඒක මිස්ටේක් එකක් වෙන්නේ ඕන කෙනෙක්වත් මේ වයර් තුනක් හයි කරනවා නම් earth එක මැදට දීලා නිව්ට්‍රල් පේස් දෙක දෙපැත්තට දාන්න. ඒකට ඒක වරදින්නේ නැහැ. එක විදිහටම පාවිච්චි කරලා තියෙන්නේ. ඒක මම ඊට අමතරව මේකේ දෙපැත්තට ටර්මිනල් ක්ලිප් දෙකක් හයි කරගෙන තියෙනවා. දැන් හදන්නේ මේ පම්ප් එකට ඩිරෙක්ට් සප්ලයි එකක් දීලා බලන්න පම්ප් එක වැඩ කරනවද කියන එක තමයි අපිට ෂුවර් කරගන්න පුළුවන්. පම්ප් එකට ඩිරෙක්ට් සප්ලයි එකක් දීලා පම්ප් එක ඕපන් වැඩ කරනවද කියලා බලන්න අපි. හරි පම්ප් එක වැඩ කරන තත්ත්වය තියෙනවා. අපි බලමු එහෙනම් පම්ප් එක වැඩ නොකරන හේතුව මොකද කියන එක. ඔයගොල්ලන්ට මම තව එකක් කියන්නම්. මම කලින් ඔයගොල්ලන්ට කිව්වා මම මල්ටිමීටර් එකෙන් මම චෙක් කරා ඒක වැඩ කරන තත්ත්වයක නැහැ කියන එක. නමුත් ඒක මම ඔයාලට දෙන්න මේ විදිහට. ඒකට හේතුව තමයි මේ මල්ටිමීටර් එක ඕම්ස් 200ක් තමයි පෙන්වන්නේ. මගේ මල්ටිමීටර් එක පාවිච්චි කරන
වම්ස් 200ක ගෑප් ඉඳන් තමයි රීඩ් කරන්නේ 200ක් තමයි පුරම පෙන්නන්නේ ඉතින් මේ කොයිල් එක වම්ස් 200කට වඩා වැඩියෙන් තියෙනවා ඒ නිසා තමයි මගේ මල්ටිමීටරට රීඩ් එකක් පෙන්වන්නේ නැත්තේ ඒ ගැනත් ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනේ එකපාර මල්ටිමීටර මේ ඔයගොල්ලෝ පාවිච්චි කරන මේ වගේ මල්ටිමීටරයක් නම් එකපාරටම මේකේ රීඩින් එකක් එන්නේ නැත්නම් කියන්නේ මේ වගේ කනෙක්ටිවිටි බලනකොට රීඩින් එකක් එන්නේ නැත්නම් එතන කොයිල් එකක් සම්බන්ධව තියෙනවා නම් කොයිල් එක වම්ස් 200කට වඩා වැඩිපුර තියෙනවා නම් ඔයාලට රීඩින් එකක් ගන්න බෑ ඒක තමයි සාමාන්‍ය තත්ත්වය ඉතින් මම නැවත වතාවක් මේක සවි කරගත්තා එන්න මුකුත් හයි කරලා නැහැ අර කැරි ටික කලින් හයි කරා විදිහටම සවි කරගෙන තියෙනවා මම දැන් ආයි පවර් සප්ලයි ඔන් කරලා බලනවා දැන් මොකද වෙන්නේ කියන්නේ මේක පවර් බටන් එක එකපාරක් ප්‍රෙස් කරලා අතරින් දෙන්නේ එතකොට මේක නිල් පාටින් තමයි මේක වැඩ කරන්නේ පවර් බටන් එක නිල් පාටින් තමයි ඉන්ඩිකේට් වෙන්නේ අර තේරෙනවා මෙතන පවර් බටන් එක එකපාරක් ප්‍රෙස් කරාම ප්‍රෙස් කරලා හෝල්ඩ් කරන්න ඕනේ वीडियो का दिक्कत नहीं पड़ रही वीडियो बनाता ना मैं ओपन करना पड़ता है मार करना अरे तो मम्मा दिन सेरेटर मेक पावर सप्लाई दीला बेलुआ नमुत मेके पंप එක ඕපන් ඔන් වෙන්නේ නැහැ. ඉතින් මම දැන් බලන්නේ පම්ප් එකට පවර් සප්ලයි එන්නේ නැති වෙන්න හේතුව මොකද කියන එක. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි මම මේ ඉතුරු කොටස් ටික ඔක්කොම ගලවගෙන ඔයගලන්ට මම පෙන්නන්නම් මොකද්ද මේකේ තියෙන්න පුළුවන් ප්‍රශ්න කියන එක. හරි අපි දැන් මේක හීටින් එලිමන්ට් එක ඇනලොග් මල්ටිමීටර් එකකින් චෙක් කරා වැඩි හොඳට ඒ කියන්නේ මේක අපිට පවර් සප්ලයි එකක් 230 වෝල්ටේජ් එකක් දීලා බලන්න පුළුවන් ඊට කලින් අපි මල්ටිමීටරෙන් චෙක් කරලා බැලුවා මේකේ තියෙන පොඩි බයිමීටර්ස් දෙකක් තියෙනවා මොකද ඒකේ හීටින් මේකේ ටැංක් එක රත් වුණාට පස්සේ එතනින් තමයි ඕවර්හීට් එකේදී ඕෆ් කරන්න තියෙන ප්‍රොටෙක්ෂන් දෙකක් ඉතින් ඇනලොග් මල්ටිමීටර් එකෙන් අපි චෙක් කරලා බැලුවා හීටින් එලිමන්ට් එක වැඩ කරනවද කියලා. නමුත් ඇනලොග් මල්ටිමීටර් එකට ඒක පෙන්වන්නේ නැහැ. මගේ ඩිජිටල් මල්ටිමීටර් එකට පෙන්වන්නෙත් නැහැ. ඉතින් අපි දැන් ඊළඟ අවස්ථාවට තමයි යන්නේ. ඒ කියන්නේ අපිට දැන් ෂුවර් එකක් තියෙනවා මේ හීටින් එලිමන්ට් එක පිච්චිලා තියෙන්නේ කියලා. දැන් අපි මේ ඇනලොග් මල්ටිමීටර් එකෙන් චෙක් කරලා බැලුවා මේක හීටර් එලිමන්ට් එක මල්ටිමීටර් එකට පෙන්වන්නේ නැහැ. ඇනලොග් මල්ටිමීටර් එකත් පෙන්වන්නේ නැහැ මේක හීටින් එලිමන්ට් රීඩ් කරන්නේ නැහැ. ඒ කියන්නේ හීටින් එලිමන්ට් එක පිච්චිලා කියන එක තමයි අපිට දැන් තීරණය කරන්න පුළුවන්. නමුත් දෙවෙනි වතාවට මම මේකට ඩිරෙක්ට් සප්ලයි එකක් දෙනවා මේ හීටින් එලිමන්ට් එකට. හීටින් එලිමන්ට් එක තමයි මේ ඔයාලට පේනවා මෙන්න මේ තියෙන හීටින් එලිමන්ට් එක සම්පූර්ණම. මෙතන මේකේ කොන්ටැක්ට් පොයින්ට් දෙක තියෙනවා. ඉතින් අපේ කොන්ටැක්ට් පොයින්ට්ස් වලට මේ ඩිරෙක්ට් සප්ලයි එක 230 වෝල්ටේජ් එක දීලා බලමු. මේක දෙවෙනි ඒ කියන්නේ වෙනත් විදියකට
වැඩ කරනවද නැද්ද කියන එක කන්ෆර්ම් කරගන්න 100%ක්ම මල්ටිමීටරෙන් බැලුවම පෙන්වන්නේ නැහැ. නමුත් ඩිරෙක්ට් සප්ලයි එක දීලා බලනවා වැඩ කරනවද කියලා මම ඔයාලට දැන් ඒක පෙන්වන්නම් කොහොමද වෙන්නේ කියලා. ඔයාලට පේනවා මේ තියෙන එක පොයින්ට් එකක් හීටර් එකේ මේ රතු පාට වයර් එකෙන් තියෙන්නේ. ඒක කනෙක්ට් කරලා තියෙනවා. මෙතන තියෙනවා තමයි බයෝමීටර් එකක් තියෙනවා. ඒ කියන්නේ ඕවර් හීට් වුණොත් එහෙම මෙතනින් කට් ඔෆ් වෙන්න හීටර් සප්ලයි එක. එතකොට රතු පාට වයර් එකේ ෆේස් එකේ කියමුකෝ අපි. එතකොට තමයි මේ නිල් පාට වයර් එක දැන් මේ හීටින් එලිමන්ට් එකේ අනිත් වයර් එක මේ නිල් පාට වයර් එක. ඒක සම්බන්ධ වෙනවා තියෙනවා ඊට පල්ලෙහාන් තියෙන බයෝමීටර් එකේ ඕවර්ලෝඩ් එකේ. එතකොට මෙයා සම්බන්ධලා දෙනවා මල්ටිමීටර් චෙක් කරලා බලලා මේ දෙන්න රීඩින්ග්ස් හොඳයි මේ දෙන්න වැඩ කරනවා. එතකොට මම මෙතනින් සප්ලයි එක ඩිස්කනෙක්ට් කරලා ඉවරලා මේ වයර් එක ඩිස්කනෙක්ට් කරලා 230 වෝල්ටේජ් එකක් දෙනවා. එතකොට මේකේ බයෝමීටර් එක හරහා දෙකම හරහා මේ වෝල්ටේජ් එකක් යනවා මේ හීටින් එලිමන්ට් එකට. එතකොට හීටින් එලිමන්ට් එක වැඩ කරනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මම ක්ලෑම්ප් මීටරේ දාලා පෙන්නන්නම් ඔයාලට. හරි ඔයාලට පේනවා ක්ලෑම්ප් මීටර මම හයි කරලා තියෙනවා. ඊට මේ මේකේ එක ලයින් එකකට දීලා තියෙනවා ක්ලෑම්ප් මීටර එක. එතකොට මම මගේ ටෙස්ටිං කෝඩ් එකේ වයර් දෙක හයි කරලා තියෙනවා හීටින් එලිමන්ට් එකේ පින් දෙකට. එතකොට මම සප්ලයි එක දීලා බලන්න කොහොමද මොකද වෙන්නේ කියලා. හරි මම දැන් සප්ලයි පවර් සප්ලයි දීලා තියෙනවා. මෙතන ඇම්පියර් එකක් පෙන්වන්නේ නැහැ. මේක නිකමට හරි මේකේ කියන්නේ පවර් සප්ලයි එක වැඩ කරනවා. ඒ කියන්නේ හීටින් එලිමන්ට් එක ඩිස්කනෙක්ට් කරලා නැත්නම් ඕපන් කරලා නැත්නම් මේකේ කොයිල් එක මෙයාගේ ඇම්පියර් එකක් ගන්න ඕන අනිවාර්යයෙන්ම. ඉතින් ඇම්පියර් එකක් ගන්න නැහැ 230 වෝල්ටේජ් එක මම දීලා තියෙනවා. දැන් ඒ කියන්නේ අනිවාර්යයෙන් මෙයාගේ හීටින් එලිමන්ට් එක තමයි පිච්චිලා තියෙන්නේ. ඉතින් අපිට මේ වැඩේ දැන් මෙතනින් නවත්තන්න වෙනවා. මොකද මේ හීටින් එලිමන්ට් එක මේ ටැංක් එක සම්පූර්ණ එකට තියෙන්නේ. මේ ටැංක් එක එළියෙන් ගන්න බෑ අපිට. මේක අනිවාර්යෙන් කම්පැනි දීලා ඉවරලා හදවන්න වෙලා තියෙන්නේ. කම්පැනියෙන් තමයි කම්පැනි විතරයි මේගොල්ලෝගේ මේ ටැංක් එක තියෙන්නේ. අපි බලමු කම්පැනියෙන් එක හරි ගස්ස ගන්න පුළුවන් වුණොත් ඒ විදිහට හරි ගස්සමු. දැනට මේ වෙනකොට ස්ටිම් ප්‍රෙස් මැෂින් එකක් කොහොමද ගලවන්නේ අනිවාර්යෙන් මේක ට්‍රබල් ෂූට් එකක් කරගන්නේ කොහොමද කියන එක ඔයගොල්ලන්ට යම්කිසි මම හිතන්නේ ලොකු අවබෝධයක් ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේ ස්ටිම් ප්‍රෙස් මැෂින් එකේ අයන් එකේ ස්පෙයා පාර්ට්ස් එළිය විකුණන්නේ නැහැ. මේක අනිවාර්යෙන් කම්පැනි දීලා හදවන්න වෙලා තියෙනවා. ඒ හින්දා මම මේ වැඩේ දැනට මේ විදිහට නවත්වනවා. නමුත් ඔයගොල්ලෝ මගේ වීඩියෝ ඉදිකටම බැලුවා මම ගොඩක් ස්තුතියි වෙනුවෙන්. ඉතින් ඔයගොල්ලෝ යම්කිසි දැනුමක් ලබා ගන්න පුළුවන් වුණා කියලා මම විශ්වාස කරනවා. ඉතින් නැවතත් අලුත් වීඩියෝකින් හම්බ වෙමු.
going on, going thing.